at this date, the equity of parent level is considered now. Share capital 8000. That is why I am asking you. General reserve 2400. Retained earnings. दिया दिनों आज आप इधर जस्ट दांत ने हाथ लगे तो मैं एक्वायर कर लेती हूँ ने एक लाख से पांच हजार का एक्वायर कर लेती हूँ ने ये दावा सर का दिव्य इक्विटी का दिया दिनों शेयर कैपिटल असुविधा है जनरल तो जस्ट सार सी है रिटर्न गणित सुचना मजा सही से यहाँ कराना ऑल द आइडेंटिफाइबल एसेट्स एंड लायबिलिटीज ऑफ पेरेंट लिमिटेड द रिकॉर्डेड एज अमाउंट इक्वल टू द पेयर वैल्यू एक्सेप्ट दिया तीनवा उसको हंदुना गन्न एसेट्स एंड लायबिलिटीज वाला इक्विटी इकड़ पेयर वैल्यू समान है कि बुक वैल्यू के मेम है प्लांट के कॉस्ट के 65000 है कैरिंग वैल्यू के 50000 है पेयर वैल्यू 55000 है लैंड के 40000 है 45000 है इन दोनों दिया तीनवा द प्लांट वाज एक्सपेक्टेड टू हैव फॉर द यूजफुल लाइफ ऑफ 10 इयर्स The land was sold on 1st of October 2015. The land is recognized now. The investment was all sold by 31st of March 2014. At 1st of April 2013, Parrot Limited had unrecorded land that had a fair value of 18,000. This had an indefinite life. King Limited uses full goodwill method. Full goodwill method is not available. The payout value of the non-controlling interest the upgrade the additional information is given. Parent Limited had inventory on hand at the 1st of March 2015 that included inventory at cost of 8,000 that had been sold to its King Limited. King Limited can acquire, so the Parent Limited can acquire the King Limited. Again, parents are going to be in the parent. This inventory was King Limited 6,000. It was sold by Parent Limited. Parent Limited sold inventory. At 31st of March 2016, King Limited still had all this inventory on hand. This inventory had been sold to it by Parent Limited at a profit of 4,000. On 1st of October 2014, Parent Limited sold a plant to King Limited. Plant that he bought a carrying amount he did a Management and consultation fees derived by King Limited are all from Parent Limited and represent charges for administration and technical services. The intergroup transactions will be added. All debentures issued by Parent Limited are held by King Limited. Other components of equity relate to movements in the payout values of financial assets held by the entity. Financial assets and payout values through OCI. टोटल एक्सपेंस फ्रॉम दीना प्रॉफिट फ्रॉम ट्रेडिंग करा दीना गेन फ्रॉम सेल ऑफ नॉन करंट असेट्स दीना दीना प्रॉफिट बिफोर टैक्स इनकम टैक्स है प्रॉफिट फॉर द ईयर रिटेन्ड अर्निंग्स है 1st of April 2015 में आउट देनुला रिटेन्ड अर्निंग्स दीना दीना इसका तो पहला मेयर होते आगे रिटेन्ड अर्निंग्स आउट दीना डिविडेंड्स आउट कर रहा क्या कैपिटल जनरल रिजर्व अदर डिबेंचर्स करंट टैक्स लायबिलिटी डिविडेंड पेएबल डिफर्ड टैक्स लायबिलिटी अदर करंट लायबिलिटी का तो टोटल इक्विटी लायबिलिटी आ चुका है शेयर्स इन पेरेंट लिमिटेड इन्वेस्टमेंट के दिया दीना डिबेंचर्स इन पेरेंट लिमिटेड दिया दीना डिबेंचर्स इन प्लांट के दिया दीना इक्विटी दिया दीना इंटेंजिबल्स दिया दीना वेयर अमोर्टाइजेशन दिया दीना डिफर्ड टैक्स दिया दीना फाइनेंशियल एसेट लैंड रिसीवेबल टोटल एसेट्स दिया दीना मैं
අපිට අදට වීරියස් ගොඩක් අඳුර ගන්න අපේ කලින් කිව්වා වගේ මෙතන ඇක්විසිෂන් එක වෙලා තියෙනවා. එතන ඇක්විසිෂන් එක මෙතන ඇක්විසිෂන් එකේ ඉඳන් මේ අවුරුද්ද මුල වෙනකන් මෙතන මේ අවුරුද්ද කරන්තිය එක. ඒ අවස්ථාව තුන පැහැදිලි අඳුර ගන්න ඕනේ. කාලය උදා වුණේ මේ මොකද මේ ට්‍රාන්සැක්ෂන්ස් වෙලේවලු මේ ලියන විදිය වෙනස් වෙනවා මේ කාලය අනුව. අපි කලින් කිව්වා වගේ පටන් ගන්න ඇක්විෂන් ඇනලයිසිස් එක. යා මේ කියන්නේ මුලින්ම නිකන් PA කවුන්ට් එක ගහ ගන්න කලින් හරි DCVR කියලා එකක් උයි ට්‍රාන්ස්ෆර් ෆ්‍රොම් DCVR ට එකක් නිකන් පැත්තකින් ගහගෙන තියාගන්න. හරි අපල ගන්න ඇක්විෂන් ඇනලයිසිස් එක. දැන් මේ ගානේ කියන්නේ ඒක යුස් කරන ෆුල් මොඩියුල් මෙතඩ් එක කියලා. අපි ඉගෙන ගත්තේ ෆුල් මොඩියුල් මෙතඩ්. අපි ඔය අනේ ලියපු ඩබල් ලෙන්ඩ්ස් ඔක්කොම භාවිතා කරේ ෆුල් මොඩියුල් මෙතඩ් එක ඇරෙද්දි. පාසල් මොඩියුල් වෙනවා නම් යන්න වෙනස්කම් වෙනවා. ඒ ටික අද ඩිස්කස් කරන්න වෙන්නේ නැහැ කොහොමද? ඒ කියන්නේ ටක් කරනවා නම් එකක් හොදවයි දිගටම කරන්න වෙන්නේ. ඒක ටක් කරනවා කියන්නේ වෙන වෙලාවක් යනවා. ඒ නිසා මේ අපි මේක කරමු බල අහලා දාන්න මට ඉතින් මොනවද මේ ෆුල් මොඩියුල් එන්නේ කියලා. අපි අහලා බලමු. හරි. ඇඩ්මිෂන් ලයිසන්ස් එක මම කියව මුලින්ම ගන්න. අපි කරමු ඉන්වෙස්ට්මන්ට් එක. ඉන්වෙස්ට්මන්ට් ඔෆ් ද පේරන්ට්. පේරන්ට් කම්පැනි එකේ ඉන්වෙස්ට්මන්ට් එක දාගන්නවා කියන්නේ. ගාන ගාන පේරන්ට් ඉන්වෙස්ට්මන්ට් එක දීලා තිනවා 1,50,000 කියලා. ඒක දාගන්න. පේරන්ට් කම්පැනි එකේ ඉන්වෙස්ට්මන්ට් එක දාගන්න. ඊළඟට අපි කියව සබ්සිඩියරි එකේ NCI. NCI එකේ ඉන්වෙස්ට්මන්ට් එකේ ෆෙයර් වැලියු ගන්න කියලා. මම ගන්න දීලා තියෙනවා ද ෆෙයර් වැලියු ඔෆ් ද ලොන් කන්ට්‍රෝලින් ඉන්ට්‍රස්ට් 20,000 කියලා. එතකොට පේරන්ට් ඇක්වයර් කරද්දී 180ක්. එහෙනම් NCI ගාලේ ඉතින් 120යි. මේ දෙක එකතු කරගන්න. 1,43,000ක් වෙනවා. අපි යන්නේ ෆුල් මොඩියුල් මෙතඩ් එකට. ඒ නිසා යාගේ net assets ඔක්කොම ගන්නවා. 100% ගන්නවා. පාසලි ගන්නෙ නැහැ. අපි දානවා book value of net assets. සබ්සිඩියරි එකේ පටන් ගන්න දවසේ 2013/04 එක acquire කරන දවසේදී equity එක දාගන්න. book value එක. දැන් නම් share capital 80,000යි. අපි දාගන්නවා share capital 80,000යි. ඊට පස්සේ general reserve උත්සන්සිතේ දිලා දෙන 2400යි. retail earnings දිලා දෙන 29600යි. retail earnings 29600යි. අපි දාගත්ත book value of net assets. හරි. අර book value of net assets මෙච්චරයි. මේ දෙක එකතු කරගන්න. ලිමිටඩ් were recorded at amounts equal to their fair values except for fair values වෙනස්කම් ටික දීලා තියෙනවා. පළවෙනි එක plant එකේ cost එක අපිට මෙතන දාන්න අපිට දාන්න මෙතනදී දාලා වෙන්නේ හිමිකම දාන්න බලපෑම්. හරි. එහෙනම් මේ අපි කරද්දිම කරන දේ මොකක්ද අරමුණ කියලා අඳුරගන්න. නැත්නම් එක තැනක කරන දේ තව තැනක කරන දේ වෙනස් කියලා තේරෙයි. ඒ හැම කරන්න වෙනස් විදියට කරන්නේ ගන්න අරමුණ අරමුණ. දැන් මෙතනදී අපි අරමුණ වෙන්නේ නෑ එක මේ plant එකේ fair value ගැන නෙවෙයි අපි නෝනේ fair value ගැන හිමිකම ගැන බලපෑම්. प्लांट
වත්තමක් වැඩි වෙනකොට ඒ ආසමතාවම හිමිකම් වැඩි වෙනවා. හිමිකම් ආසාවකින් වැඩි වෙනවත් එක්කම මේකේ 130ක් ටැක්ස් එකක් වැඩි වෙනවා. ලාභ වෙනවගේ ටැක්ස් එක වැඩි වෙනවා. සම මේකෙන් අපි 130ක් ටැක්ස් ගෙවන්නවා නේ. එහෙනම් මේකේ මෙතන ගන්නවා කියලා. 170ක් හිමිකම මුලින්ම 4000කින් වැඩි වෙනවා. හැබැයි ටැක්ස් එක වැඩි වෙනකොට ඒක අඩු වෙනවනේ ලාභෙන්. වන්නම අන්තිම හිමිකමට බලපෑවෙන් 170යි. 170 කියන්නේ 2700. ना प्लांट के फैयावेलू चेंज के टाइम में निराश होती है। हाँ इलाके में इलाके में लैंड है। तो आप ही देखें अलग से आप ही बोलेंगे लैंड का दुआ लिया है ट्रांसैक्शन लिया है उधर लैंड का विक्रोला दिन में आउट होते हैं तब गाने गाने ये लोग दिन में आउट होते हैं विक्रोला ලෑන්ඩ් එක කරන ලෑන්ඩ් වෝල් ෆෝල්ඩර් ෆස්ට් ඔෆ් ඔක්ටෝබර් 2050 එතන මේ අවුරුදු 2015 ඔක්තෝබර් එක එන මේ අවුරුදු විකුණලා තියෙනවා ඒ තනදී ඒ ට්‍රාන්සැක්ෂන් එක ලියවෙන්නේ නැහැ හරිද එතනදී ට්‍රාන්සැක්ෂන් එක ලියවෙන්නේ නැහැ කියුවේ හේතුව රීටේල් ඇර්නින්ග්ස් වල බලපෑම් දෙක සමානයි ශුද්ධ බලපෑම් බිඳුවයි ඒ නිසා මූල්‍ය ප්‍රකාශන වල පෙන්වීම යුතු නැහැ කියන්නේ ඔය අපේ අරමුණ මොකද්ද අපේ මෙතන අරමුණ වෙන්නේ ගුඩ්විල් එක පාගන්න අපිට ඕනේ වෙන්නේ අපි කරපු ඉන්වෙස්ට්මන්ට් එක අපිට ලැබිච්ච ඒවත් එක්ක සම්බන්ධනය කරගන්න ත්‍රේසා මෙතන තියාගන්න වෙන දෙයක් තමයි මේ ලෑන්ඩ් එක අපිට යන්නේ ලැබෙනවා මේ ලෑන්ඩ් එකේ ප්‍රයාවලියක් වැඩි වෙන එකක් ඒක අපිට ලැබෙන දෙයක් අපේ අරමුණත් එක්කයි සම්බන්ධ වෙනවා අතන අපේ අරමුණේ ඩබල් එක කැරටි එක ඒක ඩබල් එක කතාවක් නැහැ එතන අපේ අරමුණේ වෙන්නේ ගුඩ්විල් එක ගන්න ඒ නිසා ලෑන්ඩ් එක දෙන්න ගන්න ඕනේ ලෑන්ඩ් එක වැඩි වෙනවා කියන්නේ මෙතනට ඔය ට්‍රාන්සැක්ෂන් කතා අදාළ නැහැ නේද මෙතනට තියෙන හැම එකක්ම දාන්න ඕනේ මෙතන අදාළ නැහැ ලියනවද නැද්ද ඒක කතා අදාළ නැහැ මෙතන හැම එකම ලියන්න ඕනේ ලෑන්ඩ් එකක් කිව්වත් ප්‍රයාවලිය කරන දෙයක් නෑ අන්තිම අවුරුද්දේ මේ එහෙම එකක් නෑ ලෑන්ඩ් එකත් ලෑන්ඩ් විතර ඉවරයි කියන එකත් ආදාන නැහැ එතකොට ලෑන්ඩ් එක 5000 කින් වැඩි වෙනවා ලෑන්ඩ් එක 5000 කින් වැඩි වෙනවා කියලා කියන්නේ හිමිකම 5000 කින් වැඩි වෙනවා වැඩි උනාට බදු 170 230 කියවට පස්සේ 170 වෙන තමයි හිමිකම අන්තිමට වැඩි වෙන්නේ ලෑන්ඩ් එක 5000 කින් වැඩි වෙනවා කියලා කියන්නේ හිමිකම 5000 කින් වැඩි වුණා ලාභය 5000 කින් වැඩි වෙනවා කියලා කියන්නේ බදු වැඩි වෙනවා අන්තිමට හිමිකම වල බලපෑම් වෙන්නේ 3500 है अरे मैं अब लगता क्या ना अरे दांत का हरे लैंड का हरे अरे इन्वेंट्री इन्वेंट्री दिया ना विस्फान दाह तो विस्फान दाह कर त्याग वैल्यू कर दिया ना तो एक तो ना बाने बोल कर रोते हैं एक दिया ना इन्वेंट्री वाज ऑल सोल्ड बाय 31st of March 2014 ඒක විකුණලා තින් 31st of March 2014. يعني මේ දෙවනි කාලච්ඡේදය තුළ මේ කාලය තුළ. ඉතින් ඒ කතාව අපිට මෙතන දාලා නැහැ. සබල් දෙක කියනවද නැද්ද? ඒ කතාව අපිට මෙතන දාලා නැහැ. හරිද? මෙතනදී අපි අරමුණ වෙන්නේ ගුඩ්විල් එක වාගන්න. අපිට කරන ඉන්වෙස්ට්මන්ට් එකත් එක්ක ලැබෙන දේවල් සම්සන්දනය කරන්න. ඒ නිසා ලැබෙන දේවල් හැටියට එතනද ඉන්වෙන්ටරි දෙන්න ඕනේ. ඒ නිසා අපි දානවා ඉන්වෙන්ටරි. ඉන්වෙන්ටරි වල වැලියු එක 25000 ඉඳන් 24000 රටාගෙන 3000 කින් වැඩි වෙනවා. තුන්දාය සිරා දැව. තොර වෙන 2100යි. සබිය තුනම දැම්ම ඊළඟට බලන්න. The plant was expected to have further useful life of 10 years. ඒක අදාළ වෙන්නේ ෂෙයාර් වලට ඒක පස්සේ අදාළක අදාළ නැහැ මෙතනට. බලන්න මෙතනදී ඇක්විෂන් එකේදී වෙන්නේ කියලා. The land was sold on At 1st of April 2013, Parrot Limited had unrecorded brands that had a fair value of 18,000. तेरा brand का तो दिया थी ना fair value के 18,000. इका unrecorded. इका दिया ना है. अबे आप investment का इका तय करो. ऐसा आप दिया ना. Brand का. तो brand का भी अंदर करना brand का. असे अभी जाम ने brand का दिवि पेंट होता है.
तो मैंने कतो कर दिया संपूर्ण इक्विटी क्लास इक्विटी वाले अभी संपूर्ण गुड बिल दहदा तुंदा गया एक्चुअल गुड बिल हादा है संपूर्ण गुड बिल दहदा है कंट्रोल प्रीमियम में तुंदा अनुकर आमा एक्चुअल गुड बिल के नवा हादा है किला लगा मैं गुड बिल का आपकी हुआ तो मैं कंट्रोल प्रीमियम में आपको मैं कहने पेरेंट कंपनी का था क्या कहने पेरेंट कंपनी मैं कोटा से देखा था मैं देना पेरेंट से ये रसू है सब्सिडियर से ये विस्सा है मैं कहाँ दिल से ये रसू है विस्सा है ये है मेरे बाबा हद्दा है से रसू है मेरे पंद्रह साल से है मैं आठ हद्दा है से ये विस्सा एक दस साल से है बजे बिठा कर Thank you.
ඒවා සහ ට්‍රාන්ස්ෆෝම් බීසීමීය. මේ දෙක අහන්න ඕන කියලා එකක් නැහැ. අපේ ලේසර් අපි මේක අහගන්න. කලින් අවුරුද්ද ෂෙයාර් වීම
කලින් අවුරුදු වලට වැඩිවීම රිටේන්ඩ් අනෙක් ඩෙබිට් කරනවා 800ක් රිටේන්ඩ් අනෙක් ඩෙබිට් කරනවා 800ක් එතන කලින් අවුරුදු වල ෂේවර වැඩිවීම රිටේන්ඩ් අනෙක් ඩෙබිට් කරනවා 800ක් සම්පූර්ණ ගාණම ෂේ වැඩිවීම දක්වා කියන්නේ ෂේ ගිණුම හර මේක රිටේන්ඩ් අනෙක් හර ඊට පස්සේ ෂේවින් කිරීම ඇකියුමුලේටර් ඩිප්‍රීසියේෂන් ෂේ වෙන් කිරීම බැර වෙන්න ඕනේ एक दस देसी जा, शेयर हर शेयर इंक्रीम पे, लम्हे आप लियो हुए, अंको फेयर वैल्यू चेंज कर लियो हुआ, जब नहीं है तो पशु का आलिंगन सिद्ध है ना शेयर, नेता एमोटाइजेशन, ये वा मेरा सीन आप लियो हुआ, ये ना बिल्ली आनों टैक्स इफेक्ट है, लाइक मेरा ना टैक्स का तावलुमा डिफरेंट एक्सपीरियंस ෂේ වැඩි වීම නිසා ලාභය අඩු වෙනවා. එහෙනම් ලාභය අඩු වෙනවා නම් ටැක්ස් එකත් අඩු වෙනවා. ඒ ටැක්ස් එක අඩු වීම බෙදිලා යනවා මේ අවුරුද්දට සහ කලින් අවුරුද්දට. මේ අවුරුද්දේ ෂේ 400ක් අඩු වෙනවා. ෂේ 400ක් වැඩි වෙනවා කියලා කියන්නේ ලාභය 400ක් අඩු වෙනවා. ලාභය 400ක් අඩු වෙනවා කියලා කියන්නේ 400 සියයට 30ක් 120යි. 120කින් ටැක්ස් එක අඩු වෙනවා. එහෙනම් ඉන්කම් ටැක්ස් එක්ස්පෙන්ස් account එක ක්‍රෙඩිට් වෙනවා. कैसी विस्सा? इलाके टा? क्यों मैं यहाँ उधर आपे आडू ना हार्सी ये की? मैं यहाँ उधर आपे हार्सी आडू ना ये क्या रखिए अंदर? मैं उधर टैक्स कैसी विस्सा का आडू इन्होंने? क्योंकि यहाँ उधर दूर लाभे अक्सर ये की ना करो शेयर डीवी में इसा लाभे आडू इन्होंने क्या कि यहाँ उधर टैक्स का आडू इन्होंने ගියා වුරුදුර ලාභය අඩුනේ 800කින් 800කින් ලාභය වුණා කියන්නේ 130ක් කියලා කියන්නේ 240යි 240කින් ගියා වුරුදුර ටැක්ස් එක අඩු වුණා ටැක්ස් එක අඩු වෙනවා කියලා ගියා වුරුදුර ලාභය වුණා 240යි ඉලෙක් ෆෑවරු චේන්ජ් එක ලිව්වා ඩිප්‍රීසියේෂන් ලිව්වා මේ ටැක්ස් ඉෆෙක්ට් එක ලියමින් ඉන්නේ කියලා මොකද කරන්නේ මේ සම්පූර්ණ එකද ඔකට දාන්න ඩිෆර්ඩ් ටැක්ස් ඇසෙට්ස් ලයිබිලිටි लाइब्रेरी डेबिट කරන්න 360ක් අලුතෙන් ඩිෆර්ඩ් ටැක්ස් ඇසෙට් එකක් හදන්න ඉබයි මෙතන වපස් තිබ්බේ නැත්තම් මෙතන කොහෙවත් තිබ්බේ නැත්තම් ඩිෆර්ඩ් ටැක්ස් හදාවා ඩිෆර්ඩ් ටැක්ස් ඇසෙට් ඩෙබිට් කරන්න එක වුණත් නැහැ මෙතන තියනවා නිකන් ඒ කියන්නේ ඩිෆර්ඩ් ටැක්ස් ලයිබිලිටි කරලා ඩෙබිට් කරන්න ඕනේ කලින් ක්‍රියේට් කරපු එක ලෑන්ඩ් එක